Welcome to Epals channel. Taxes you should pay. eBay එකේ තියෙන tax එකක් තියෙනවා ඊට පස්සේ ඒක purchase කරනකොට what tax එකක් ගෙවන්න වෙනවා මේවා ගොඩාක් ප්‍රශ්න විදියට මේ ඉන්ෆෝම් කරා මේ ටිකේ taxes පිළිබඳ ප්‍රශ්න ඉතින් taxes ගැන වීඩියෝස් මම කීපයක් කරලා තිනවා මම ඒවා description එකේ දානවා එතකොට ඒක refer කරන්න පුළුවන් අලුතෙන් බලන කෙනෙක්ට නම් පරණ ඉස්සර ඉඳන් follow කරන කෙනෙක් නම් අනිවාර්යෙන් දන්නවා මේ taxes සම්බන්ධයෙන් right එතකොට taxes කියන්නේ මොනවද මේවා රටකින් රටකට වෙනස් වෙන taxes තියෙනවා states වලට වෙනස් වෙන taxes තියෙනවා ඇමරිකාවේ. ඉතින් මේ taxes ඔයාට purchase කරන්න ගියාම ගෙවෙන ප්‍රශ්න තමයි මෙතන ගොඩක්ම බලපාන. හැබැයි මේක ඇයි ගෙවන්නේ මොකටද ගෙවන්නේ කියන එක ඇයි අපි ගෙවන්න වෙන්නේ කියන එක පොඩ්ඩක් ගොඩක් කටට තේරුම් ගිහිල්ලා නැති එකක් තියෙනවා. ඒකයි ගොඩක් කට ඉන්ෆර්මේෂන් අහන්නේ. ඉතින් මම ඒකයි මේ කරන එක මේක හරි ඉම්පෝටන්ට් වෙයි බලන්න ඔයාටත් මේ දේ අනිවාර්යයෙන්ම වෙනවා ඇති. මොකද USA වලට තමයි වැඩිපුර ඕඩර්ස් එන්නේ. ඉතින් USA වල tax ගෙවන කවුන්ටිස් ගොඩක් තියෙනවා. ඒ පිළිබඳ වීඩියෝ එකකුත් මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. right එතකොට buyer will pay when ordering on eBay. දැන් මේ වගේ තියෙන මේ states වලයි taxes තියෙන කට්ටිය මේකට pay කරනවා. ඒක ඒගොල්ලන්ගේ law මේ it's the law of their state or country. ඒගොල්ලන්ගේ country එකේ හරි state එකේ හරි තියෙන නීතිය තමයි මේ tax එක ගෙවන්න කියන එක. ඉතින් මේක අනිවාර්යයෙන් ඒගොල්ලෝ ගෙවිය යුතුයි. එතකොට ඕගොල්ලෝ දකිනවා මේ ඕගොල්ලන්ගේ order detail එක ආවට පස්සේ එතන තියෙනවා buyer already මේකට pay කරලා ඉවරයි. ඒ කියන්නේ 10%ක් හරි 7%ක් හරි 101ක් හරි 10%ක් හරි ඒගොල්ලෝ එක ගණන් තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම ගෙවනවා මේ වාගෙන් purchase කරනකොට buyer. මොකද ඒකට නීතිමය විදිහට බැඳිලා තියෙන නිසා. right එතකොට අපිට ප්‍රශ්නයක් වෙනවා අපි purchase කරද්දී. right එතකොට මේ ඒක මේ මම එතනට එන්නම් එතකොට it will be different from one to another කියන්නේ එකකට වෙනස් අර මම කලින් කිව්වා වගේ මොනවාද state එකේ tax තියෙන මේ percentage එක වෙනස් රටකින් රටකට වෙනස් වෙනවා right එතකොට apart from USA Australia New Zealand has taxes USA වලට අමතරව tax ගෙවන රටවල් දෙකක් තමයි අලුතෙන් තියෙන කෙනා ඕස්ට්‍රේලියා නම් තිබ්බ නිව්සීලන්ත උත් අලුතෙන්ම තියෙනවා අර දෙක ටිකක් කල් නිව්සීලන්ත වලට ඕස්ට්‍රේලියා වලට tax එකක් අනිවාර්යයෙන්ම ගෙවන්න ඕන. එතකොට ගොඩාක් කට්ටිය මුණ දෙන ගැටලුව තමයි ගන්න යනකොට බහන්නේ tax එකක් ඇඩ් වෙලා ඉවරයි. but හැබැයි ඔය පිටිපස්සට ගිහිල්ලා බැලුවොත් ඒක eBay එකේදී customer එක pay කරලා තියෙනවා. right එතකොට මේක මම හිතන්නේ කොරියා වලටත් තියෙනවා මේ කොරියා වලට tax එකක් තියෙනවා. එතකොට අපිට වැඩිපුරම එන්නේ මෙන්න මේ රටවල් වල නිසා මේක ફોකස් කරලා තමයි කරන්නේ. අනිත් රටවල ඉස්සරහට tax එකක් දැම්මොත් මේක අනිවාර්යයෙන් වැලිඩ් වෙනවා. ඕගොල්ලන්ට ඒක චෙක් කරගන්න පුළුවන්. එතකොට buyer කෙනෙක් pay කරලා eBay එකේ පෙන්නනවා මෙන්න මේ ගාන tax එකක් මෙයා ගෙවලා තියෙනවා කියලා. right මේක එතකොට අපිට කොහොමද apply වෙන්නේ? අපි ඇයි මේක worry වෙන්නේ කියන එක තමයි මෙතන ගැටලුව තියෙන්නේ. right එතකොට purchasing ඒ කියන්නේ අපි drop shipper කෙනෙක් විදිහට මේක purchase කරන්න යනවා දැන් අපිට order එක අපි example එකකට හිතමු අපිට USA වලින් කැලිෆෝනියා වලින් ආවා කියලා මම හිතන්නේ මගේ තියෙන වීඩියෝ එකක් තියෙනවා taxes counties වලට දාපු වීඩියෝ එක ඒ දවස්වල කැලිෆෝනියා වලට මම හිතන්නේ tax එකක් තිබ්බේ නැහැ දැන් tax එකක් තියෙනවා ඉතින් අපි හිතමු කැලිෆෝනියා වල tax එකක් තියෙනවා කියලා එතකොට tax එකක් තියෙන කෙනෙක් tax එක ගෙවලා තමයි ඔන්න වගේ purchase කරේ right එතකොට දැන් ඔයා යනවා purchase කරන්න AliExpress එකෙන් හරි ඔයා හිතන්නේ DH gate හරි කොහෙන් හරි DH gate නම් කරන්නත් එපා මගේ අරකට ආව එක එකපාරටම DH gate නම් කරන්නත් යන්න එපා මොකද replica තමයි තියෙන්නේ right දැන් ඔයා purchase කරන්න යන්නේ දැන් ඔයා buyer කෙනෙක් ඔයා seller කෙනෙක් නෙමෙයි ඔයා එතකොට AliExpress එකෙන් හරි AliExpress එකෙන් ගන්න buyer කෙනෙක් එතකොට මේ buyer විදියට ඔයා යන්නේ ඔයා order කරන country එකේ buyer කෙනෙක් විදියට ඒ කියන්නේ ඔයා දැන් කැලිෆෝනියා වලින් ආවන customer කෙනෙක් purchase කරා නම් ඔයා ඕඩර් කරන්නේ කැලිෆෝනියා වල ඉන්න කෙනෙක් විදියට. මොකද ඔයා ඇඩ්‍රස් එක දාන්නේ එතකොට ඒ විදියට. එතකොට එහෙම දාද්දි තියෙනවා කැලිෆෝනියා වලට තියෙන ටැක්ස් එක අර විදියටම ඇප්ලයි වෙනවා අලියකෙත්. ඒ කියන්නේ බයර් කෙනෙක් මේක ගෙවන්න ඕන. එතකොට මේ බයර්ව රිප්‍රසන්ට් කරන්න ඔයා. ඒ කියන්නේ මේ හිතන්නකො මම කියලා මම තමයි රිප්‍රසන්ට් කරන්නේ. ඔයාට ඕඩර් එකක් આવත් ඔයා තමයි රිප්‍රසන්ට් කරන්නේ. එතකොට ඔයා අර කැලිෆෝනියා වලට එන ටැක්ස් එක 107 නම් 107 අනිවාර්යෙන් මෙතන ගෙවන්න වෙනවා ඔයාට. එතකොට ඔයා මේ සෙලර් කෙනෙක් නෙමෙයි ඔයා ඔරිජිනලිම ඇමරිකාවට පර්චේස් කරන කස්ටමර් කෙනෙක්. එතකොට ඒ ටැක්ස් ෆී එක ඔල්රෙඩි කස්ටමර් eBay එකට ගෙවලා තියෙනවා. right? එතකොට eBay එකට ගෙවලා තියෙන එකකින් eBay එකේ කපාගෙන තමයි ඔයාට ගහන දෙන්නේ. කියන්නේ දෙන amount එක. මෙතනදී අපිට සිද්ධ වෙන එතකොට අලියක එහෙම මේකක් නැති නිසා අපිට ගෙවන්න වෙනවා මේ ෆී එක.
ඒ කියන්නේ eBay එකේ ගන්න ෆී එක එතනින් කපා ගන්නවා අලියකෙත් අර මම අර කලින් කිව්ව කපා ගන්න නැහැ කියන එක නෙමෙයි. එතනදිත් ඔයා යන්නේ පර්චේස් කරන්න ඔය බය කෙනෙක් විදිහට ඔයා ඔල්රෙඩි එතකොට අලියකට ගෙවනවා මෙන්න මේ percentage එක. eBay එකේ කස්ටමර් ගෙවනවා වගේ. එතකොට ඒක නැවත ඔයාට ලැබෙනවා කියලා ගොඩක් කට්ටිය යන එක ගන්න ක්‍රමයක් නැද්ද අනේ කොහොමද මේක කරගන්නේ එහෙම නෙමෙයි. එතකොට ඔයා බය කෙනෙක් විදිහට රිප්‍රසන්ට් වෙන්නේ ඉතින් රිප්‍රසන්ට් වෙන බය කෙනෙක් විදිහට ඔයාට අනිවාර්යයෙන් ඒක ටැක්ස් එක ගෙවිය යුතුමයි. ලංකාවේ භාණ්ඩයක් ගන්නකොට තීරු බදු රහිත විදිහට එන්නේ ටැක්ස් නැති නිසානේ අපි පිටරටින් එන කෙනෙක්ට. ඉතින් ඒ වගේ නෙමෙයි අපි රට ඇතුලෙන් ගන්නවා නම් ඔයා අනිවාර්යෙන් ටැක්ස් ගෙවන්න ඕන. ටැක්ස් එකක් එක තමයි එන්නේ. එතකොට ඔයාට ගිහිල්ලා කියන්න බෑ මේ ටැක්ස් එක අඩු කරලා මට භාණ්ඩ දෙන්න කියලා. එහෙම කියන්නේ නැහැනේ අපි. ඒක ගැලපෙන්නේ නැහැ. ඒ වගේ තමයි මේ AliExpress එකේ අපි පර්චේස් කරන්න යද්දි. අපිට මේ ටැක්ස් එක අනිවාර්යයෙන්ම ගෙවිය යුතු වෙනවා. ඉතින් ඒක නැවත ලබා ගැනීමක් වෙන්නේ නැහැ. ඉතින් ඇමරිකාව නම් තියෙනවා ටැක්ස් වලට ටැක්ස් ගෙවුවට පස්සේ ඒගොල්ලන්ට සහන දෙන විදි තියෙනවා අපිට එහෙම එකක් නැහැ අපි මෙතන මේ පොඩි සෙලර් කෙනෙක් නවා මේ ලොකු තියෙන කමියුනිටි එකක එක චූටි සෙලර් කෙනෙක් මමත් එහෙම අපි හැමෝම එහෙම ඉතින් අපිට මේක නැවත රීකලෙක්ට් කරගන්න බෑ ටැක්සස් ඉතින් ඒ ටැක්ස් එක අනිවාර්යයෙන්ම ගෙවිය යුතු වෙනවා එතකොට ඔයාගේ ඔළුවට දාගන්න ඕන එක තමයි ඔයා පර්චේස් කරන්නේ බය කෙනෙක් විදිහට ඔයා ඇමරිකාවේ කැලිෆෝනියාවේ ඉන්න බය කෙනෙක් තමයි මේ අලි එකෙන් පර්චේස් කරන්නේ ඉතින් ඔයා ඒකට තියෙන නීති රාමුව ඇතුලේ ඔයා අනිවාර්යයෙන් මේ ටැක්ස් එක ගෙවිය යුතුයි ඉතින් ඒකෙදි ඔයා මේ එක මධ්‍යස්ථානක ඉඳගෙන මේකෙදි කරන්න තියෙන්නේ you can add a shipping cost එකක් දාන්න පුළුවන්. ඒක ඩොමෙස්ටික් විදියට ගිහිල්ලා මේ .com site එකේ නම් each and every මේ ස්ටේට් එකට මේ වගේ cost එකක් දාන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න cost එක දානවා කියන්නේ කස්ටමර් කෙනෙක්ට මේක ඩබල් එතකොට එනවා. ඒ කියනවා එයා 107ක් already කැලිෆෝනියා වලට pay කරනවා tax එක ඔයා ගිහිල්ලා දාගන්නවා. එතකොට extra shipping cost එකක් අපි හිතමු භාණ්ඩේ වටිනාකමින් තම 107ක් කියලා. එතකොට එයා වටිනාකමින් 114ක් ගෙවනවා shipping cost එකත් එක්ක. එතකොට මේ තියෙන orders ටික ඔයාගේ මිස් වෙන්න පුළුවන්. මොකද shipping cost එකක් දැම්ම ගක්ක ගමන් කස්ටමර් කෙනෙක් ගන්න නැහැ. මේක high end items වලට ඔයාට කරන්න පුළුවන් මේ මොනවාද extra shipping service එකකුත් ඕනනම් apply කරලා. ඒ කියන්නේ standard normally දෙන economy shipping service ගැනත් වීඩියෝ එකක් තියෙනවා මේ මම කියන එක සම්බන්ධයෙන් මම ඒකත් මේ මෙතනින් description එකේ දාන්න. ඒකට ඔයාලට තවත් ලේසි. මොකද ගොඩක් කට්ටිය කියනවා වීඩියෝස් හොයාගන්නත් බෑ කියලා. මේ තියෙන නිසා ඉතින් මම ගොඩක් දුරට try කරනවා. ඒ මම කියන related videos ටික මෙතන description එකේ දාන්න. එතකොට මේකත් එක්කම එකම tutorial එකක් විදියට ඒ වීඩියෝ එකට අවශ්‍ය කරන ටික එතකොට ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. note down කරගන්න පුළුවන් නිසා. right එතකොට extra shipping service එකක් විදියට standard shipping දාලා එතනට cost එකක් දාන්න පුළුවන් වුණා. නැත්නම් economy shipping වලම සාමාන්‍ය පොඩි cost එකක් දාන්න ඔයා දෙපැත්තම cover කරගන්න විදියට. ඒ කියන්නේ ලොකුම cost එකක් බාර කරන්න යන්න එපා. එතකොට sale එක නැති වෙයි. ඒක මම කලින් කිව්වා වගේ 107ක 114ක් දාගත්තොත් ගොඩාක් අපහසුතාවයකටපත් වෙනවා. ඔයත් අපහසුතාවයකටපත් වෙනවා. සෙලත් අපහසුතාවය. බයත් අපහසුතාවයකටපත් වෙනවා. වගේ ගන්න එක නැහැ. මොකද ඒක වෙන කෙනෙක්ගෙන් ගනි cost එක නැතුව. ඉතින් අර මධ්‍යස්ථව හිතන්න හැම වෙලෙම profit එක ලොකු profit margin වලට යන ගොඩක් තැන් වලදී කියන්නේ මට 160ක් මේකෙන් profit එක තියෙනවා නෑ එහෙම නෙමෙයි 160 නෙමෙයි profit එක තියෙන්නේ ඊට අඩුයි අනිවාර්යයෙන්ම මොකද මේ tax ඒව කැපුණට පස්සේ ඉතින් අර මධ්‍යස්ථ විදිහට ඉන්නේ එක level එකක් තියන්න මෙච්චර profit එක කියලා එතකොට ඒ ඇතුළත වාද කරනකොට දන්නවා right මේකෙන් මට මේ ගාන එනවා කියලා right එතකොට මම මේකයි පෙන්නන්නේ if not buyer will not buy buyer ගන්න එක නැහැ ඔයාගේ මේ item එක මේ වැඩිපුර shipping cost එකක් දාගත්තොත්. ඉතින් එතනදී පුලන් වෙන්නේ අවශ්‍ය වෙන්නේ අනිවාර්යයෙන්ම cost එක අඩුවෙන් කරන්න මැද්දස්ත cost එකක් දැම්මොත් ඔයාලට මේක විකුණ ගන්නත් හැකියාව තියෙනවා. tax එක අනිවාර්යයෙන්ම ගෙවිය යුතුයි. මේ ඕස්ට්‍රේලියාව වල නිව්සීලන්ත වලටයි make sure to add tax number. ඕගොල්ලෝ දකිනවා මේ ABA tax paid කියලා number එකක් එනවා මේ කෝඩ් එකේ. ඒක අනිවාර්යයෙන්ම අලි එකේ තියෙන apartment suite කියන තැන ඒක paste කරන්න. මොකද ඒ tax number එක අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ ගෙවුවා කියලා තියෙන තමයි number එක දෙන්නේ. ඉතින් ඒක අනිවාර්යයෙන්ම එයාගේ envelope එකේ හරි package හරි තිබ්බේ නැත්නම් කස්ටමර්ට නැවත ගෙවන්න වෙනවා. ඉතින් ඔයාගෙන් බය කෙනෙක් ඔයාගේ store එකට ආපු ඔයා follow කරන බය කෙනෙක්ව තවත් අපහසුතාවයකට පත් කරන්න එපා. ඒ tax number එක අනිවාර්යයෙන්ම add කරලා තියන්න. එතකොට එයාත් සතුටු වෙයි. නැත්නම් ඌක add නොකර තිබ්බොත් එයා අනිවාර්යයෙන්ම ඔයාලට මේ blame එකක් දායි. ඔයාලට negative feedback එකක් එවයි. මේකේ ඉන්වෝල්ව් වෙලා තිබෙන්නේ නැහැ කියලා. මොකද යාර චෙක් කරාම අනිවාර්යයෙන්ම eBay එකට ගෙවලා හැබැයි ඔයා අලියකට ගෙවන්න නැතුව යවනවා. එතකොට ගවර්න්මන්ට් එකෙන් ඒ තියෙන රූල් එකට ඒගොල්ලෝ ටැක්ස් එක කලෙක්ට් කරගන්නවා ඒගොල්ලන්ගෙන් මේක ගෙවලා නැති නිසා. ඉතින් හැම වෙලෙම try කරන්න හරි දේ කරන්න හැම වෙලෙම කියන්නේ ඒකයි. ඉතින් මේ ටැක්ස් වල ඔයා හිතන්න එපා ඔයාගේ loss වෙනවා කියලා. එහෙම නෙමෙයි හොඳ profit margin එකක් තියලා accurate down to earth
ප්‍රොෆිට් මාජින් එකක් තියලා කරන්න. එතකොට මේවා සෙල් කරගන්න එක කිසිම ගැටලුවක් නැහැ, ප්‍රශ්නයක් නැහැ. හැම වෙලේම අතින් සල්ලි යනවා තමයි. අතින් සල්ලි යනවා. හැබැයි තව පැත්තකින් සල්ලි එනවා කියලා හිතා ගන්න. මේක ගොඩක් ග්‍රීඩි වෙලා කරන්න බෑ. ලෝභ වෙලා කරන බිස්නස් එකක් නෙමෙයි. පුලාන් තරම් සල්ලි වීදම් කරට යන බිස්නස් එක සල්ලි වීදම් කරන්නේ ඔයාගේ සල්ලි නෙමෙයි පිටින් එන සල්ලි ටිකක්. පිට කෙනෙක්ගේ එන සේල් එකකින්. අර පටන් ගද්දි තමයි අපි අපේ වීදම් කරන්නේ. ඊට පස්සේ හරියට මේක ඇකියුමුලේට් කරගත්තොත් ඔයා වීදම් කරන පිට කෙනෙක්ගේ සල්ලි. ඉතින් ඒක හරියට කළමනාකරණය කරගත්තොත් කිසිම ගැටලුවක් නැහැ. ඔයාට හරියටම ඩ්‍රොප් shipping කරන්න පුළුවන්. right හරි. එහෙනම් always remember you are a buyer. ඔයා buyer කෙනෙක් මේ ඩ්‍රොප් shipping part එකේ. මොකද ඔයාගෙන් ගන්න බයට වඩා ඔයා තමයි buyer. seller කෙනෙක් නෙමෙයි. අපි හැම වෙලේම ඔළුවේ seller කෙනෙක් තියෙන හිතන නිසා තමයි මේක ප්‍රශ්න වෙන්නේ. ඔයා හැම වෙලේම හිතනවා buyer කෙනෙක් කියලා. මොකද ඔයා ගන්න වෙන තැනකින්. ඩ්‍රොප් shipping වල method එක ඒකනේ කියන්නේ. ඩ්‍රොප් shipping වල base එක එකයි. base එක ඒ base එක උඩ තමයි මේක ගොඩ නැගෙන්නේ. අර කලින් කියන වගේ හැම කෙනෙක්ම කියන්නේ පෑනක් ගත්තා. පෑනක් හරි මොකක් හරි example එකක් කරගත්තොත් ඒක චයින වලින් ගත්තා. බ්ලාබ් එකත් වික. එහෙම නෙමෙයි. මේක ලොකු base එකක් තියෙනවා. base එක හරියට හදාගන්න. ඒක ඔලුවට දාගන්න. ඔයා seller කෙනෙක් නෙමෙයි. ඔයා තමයි buyer කෙනෙක්. මේ ඩ්‍රොප් shipping වල 190ක් රාජකාරී තියෙන්නේ ඔයා buyer කෙනෙක් විදියට. seller කෙනෙක් විදියට නෙමෙයි. ඉතින් මම deeply යන්නේ නැහැ. මම ගොඩක් දේවල් මේ කියලා තියෙනවා මේ channel එකෙත් කියලා තියෙනවා ගොඩක් channel කියලා තියෙනවා. ඉතින් මම ඉතර deeply යන්නේ නැහැ. deeply ඔයගලන්ට බලන්නව දැනගන්න අවශ්‍ය නම් මේකේ beginner මේ drop shipping කියලා තියෙනවා playlist එක බලන්න. එතකොට ඒකෙන් ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්. right එහෙනම් good luck, think wisely, don't work hard, work smart, happy selling. think wisely කියලා I mention කරනවා. හරියටම මේ ටැක්ස් ටික මේ ඔළුවේ තියාගන්න. මොකද ඔයා ඒක ගෙවිය යුතුයි. right please subscribe my channel. FB එක through කෙනෙක්ට එන්න පුළුවන් මේ inquiry එකට අපේ Instagram page එකටත් follow කරන්න. epal_hub. ඒ ටික තමයි එහෙනම් stay home, stay safe, bring models to Sri Lanka, happy selling.